සාදරයෙන් පිළිගන්නවා මේ තමා 5x5 Rubix වීඩියෝ සීරීස් එකේ තුන්වෙනි වීඩියෝ එක. ඉතින් මම මීට කලින් වීඩියෝස් දෙකක් කරලා තියෙන ලින්ක්ස් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. බලන්න නැති කෙනෙක්ට පුළුවන් ඒවා ගිහිල්ලා බලන්න. ඉතින් දැන් අපි බලමු මේකේ ඉතුරු පියවරවල් ටික කොහොමද කරන්න කියලා. හරි. ඉතින් අපි දැන් පාට දෙකේ කොන් ටික හදාගත්තට පස්සේ මම කිව්වා ඔයගලන්ට 5x5 Rubix cube එක 3x3 Rubix cube එකට හරියටම සමාන වෙනවා. මේ දෙක හරියටම සමාන වෙනවා. ඉතින් දැන් අපි මේක කරන්න තියෙන්නේ 3x3 Rubix cube එකේ පාවිච්චි කරන ඇල්ගොරිතම්ස් ටිකම තමයි. ඉතින් ඔයාලට මතක ඇති මම 3x3 Rubix cube එකේ කරා අපි මුලින්ම හදාගන්න මේ සුදු පාට කතිර කියලා. ඉතින් අපි දැන් මේක කරන්නේ ඊට පස්සේ ඒ ටිකම තමයි. ඉතින් මේ කොන් තුන පාවිච්චි කරන්නේ තනි කොනක් විදියට. සුදු පාට කතිර හදාගන්න එක තමයි දැන් කරන්නේ. ඉතින් මම මේවා දැන් හයියෙන් කරන් යනවා. මොකද මම මේවා 3x3 Rubix cube එක අදන වීඩියෝ සීරීස් එකේදී පැහැදිලිව කතා කරා. ඒකේ ලින්ක්ස් මම පල්ලෙහා දාලා තිනවා. බලපත කෙනෙක්ට පුළුවන් ගිහිල්ලා ඒක බලලා එන්න. අපි බලමු කොහොමද ටික ඉතුරු පියවර ටික කොහොමද හදන්නේ කියලා. හරි. මම සුදු පාට කතිර තමයි හදාගන්නේ. හරි. මම සුදු පාට කතිර මම හදාගත්තා. හරි. ඊළඟට අපි කරන්නේ 3x3 Rubix cube එක හදද්දි මෙන්න මේ කොන් ටික පුරව ගන්න එක. ඉතින් ඔන්න මම මේ කොන් ටික දැන් පුරවන්න යනවා. මේ ඔක්කොම 3x3 Rubix cube එකේදී කතා කරා. ඒ නිසා මම ඒවා දැන් විස්තර කරන්න යන්නේ නැහැ. මොකද දැන් මම හදන්නේ 5x5 Rubix cube එක නිසා. හරි. අපි ගත්තොත් මෙන්න දැන් මේ කොනේ එන්න ඕනේ යටට. සුදු පාට පැත්ත අපේ වම් අත පැත්තට තුන එකපාර දකුණත් ක්‍රම එකපාරක් දැම්ම නම් ඇති. හරි. අපි බලමු ඊළඟට තව කොනක්. සුදු පාට පැත්ත උඩ පැත්තට තියෙනවා නම් දකුණත් ක්‍රමයේ තුන් පාරක් දාන්න ඕනේ. 1යි 2යි 3යි. right. ඊට පස්සේ යට සම්පූර්ණ ඔක්කොම ටික හැදෙනවා. මේ කීයකුර වගේ හැදෙනවා. මේ සියල්ල 3x3 Rubix cube එකේදී කරා. ඊළඟ අපි කරන්නේ 3x3 Rubix cube එක අපි ඊළඟට කරේ ඒ සුදු පාට කති හදාගත්තට පස්සේ මේ පාට දෙකේ කොන් ටික හදාගන්න එක මතකනේ. දැන් මේකෙත් අපි කරන්නේ ඒ ටික තමයි. මෙන්න මේ කොන් ටික හදාගන්න යන්නේ. right. ගත්තොත් මේ කොන හැටෙන්න ඕන අපේ වම් අත පැත්තට. ඉතින් මම එහා දකුණට දාලා වම් අතෙන් කරන එක පාරක් කරනවා. Rubix cube හරවන ඉවර වෙලා තව අතෙන් කරන එක කරනවා. ඉතින් මම මේ සියලු ඒවා 3x3 Rubix cube එකේ පැහැදිලිව කරලා තියෙනවා. ඒක බලලා ඔයාලට තේරුම් ගන්න පුළුවන්. මෙන්න මේ පැත්තට අන්න පේන දේ කොනක් හැදලා තියෙනවා. තව කොනක් බලමු අපි. මෙයා මේ පැත්තට. සියල්ල මම කතා කරා. ඒ කොනක් හැදලා තියෙන්නේ. right. ඒක අපි මේස්ට් ඔක්කොම හදාගෙන ඉන්න ඕනේ පේන්නේ නැති. ඉතින් මේක තනිකර 3x3 Rubix cube එකම තමයි. හරි. ඊට පස්සේ ඒ පියවර ටික ඉවරුණාට පස්සේ මම ඔයගලන්ට කිව්වා මේ උඩට ආකාර තුනක් එන්න පුළුවන්. එකක් තමයි මේ සුදු පාට මෙන්න මේ තීරුව විතරක් හැදිලා ඉන්න පුළුවන්. එහෙම නැත්නම් මේ මැද කොටුව විතරක් එන්න පුළුවන්. එහෙම නැත්නම් මේ L shape එකක් එන්න පුළුවන්. මම මේවා පැහැදිලිව 3x3 Rubix cube වීඩියෝ සීරීස් එකේදී කතා කරා. ඒක අපි මෙහෙම තනි තීරුවක් ආවනම් මේක එකක් පල්ලෙහාට දාලා දකුණෙන් කරන එක කරලා උඩට දානවා. ඒතර කතිරේ හැදෙනවා. ඊළඟට අපි කරන්නේ මේ කොන් ටික හරි දිශානතිය හරි තැන් වලට දාගන්න එක තමයි කරන්නේ. අපි බලමු අනිවාර්යයෙන් මම කොන් දෙකක්වත් හරි යනවා කියලා. මේකත් බලමු. right. මෙන්න බලන්න මේ කොන් දෙක හරි. මේ කොන් දෙක මාරු වෙන්නයි ඕන. මේ කොන් දෙක මාරු කරන්නේ අපි දකුණත් ක්‍රමයේ තුන් පාරයි හැරෙනවා වමත් ක්‍රමයේ තුන් පාරයි. දැන් බලන කොන් ටික හරියට හැදිලා තියෙනවා. මේ කොන හරි මේ කොනත් හරි කොන් ටික හරියට හැදිලා තියෙනවා. right. ඊට පස්සේ ඒ පියවර ටික ඉවරුනට පස්සේ මම එන්න පුළුවන් මේ වගේ ආකාර හතරක් ගැන කතා කරා. එකක් තමයි මෙන්න මේ ආකාරය. මේ කොන් දෙකක් විතරක් හැදිච්ච නැති අවස්ථාව සහ පස්සේ කොන් තුනම මේ කොන් හතරම හැදිච්ච නැති අවස්ථාවකුත් වෙනවා. මේ කොන් තුනක් එක කොනක් විතරක් හැදිච්ච අවස්ථාවකුත් එනවා. මේ මොන අවස්ථාව අපි ආවත් අපි කරන්නේ
එකම එක සූත්‍රයක් තමයි පාවිච්චි කරන්නේ. මම ඒවා 3x3 Rubik's Cube එකේදී කතා කරා. මේ වගේ ආවම අපි කරන්නේ මේ වගේ හැඩයක් අපි කරන්නේ මේ T අකුර වගේ තියෙන හැඩය අපි අපේ පැත්තට දාලා මම ඉන්නේ මේ පැත්තේ. මම ඉන්නේ මේ පැත්තේ. T අකුර වගේ එක ඉස්සරහට අරගෙන මේ සූත්‍රය දානවා. R U R prime U R U2 R prime. right. ඊට පස්සේ අපි කරන්නේ මේ වගේ හැඩයක් ආවට පස්සේ මේ සුදු පාට එක පැත්තක්. දැන් මෙතන පාට දෙකක් තියෙනවා. දෙකක් තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. එකක් આવුත් ඒක අපේ පැත්තට අරගෙන ඒකම ආයෙ දානවා. R U R prime U R U2 R prime. right. එහෙම වුණාට පස්සේ බලන්න ඕගොල්ලන්ට මෙන්න මේ වගේ කොන් තුනම හැදිච්ච නැති අවස්ථාවක එක කොනක් විතරක් හැදිච්ච මේ කොටුව වගේ හැඩයක් නෙන්නේ. අන්නේ කොටුව වගේ හැඩේ අපේ දකුණු පැත්තට දාගන්න. මෙහෙම තිබ්බොත් මේ කොටුව තියෙන අපේ වම් අත පැත්තට. මේ කොටුව අපේ තියෙන්නේ දකුණු පැත්තේ නේ පේනවා. ඒක අපේ වම් අත පැත්තට දාගන්න ඕනේ. මේ කොටුව. මේ කොටුව වගේ හැඩේ. දාගන්න ආයෙත් දානවා. R U R prime U R U2 R prime. එතකොට පේනද උඩ ටික සම්පූර්ණයෙන්ම හැදුනා. වටේ ටිකක් ඇතුළේ මේ මැද එක විතරක් ඉතුරු වෙලා යනවා. ඉතින් මෙතනින් පස්සේ අපි කරන අවසාන පියවර මතක ඇති අනිවාර්යෙන් මේක හරියන්න. ඊට පස්සේ අපි කරන්නේ F2 U එක පාවිච්චි කරනවා. ඒත් හැදුනේ නැත්නම් ඊට පස්සේ බලන්න මේ එක පැත්තක් හැදිච්ච පැත්තක් එනවා. එයා අපේ ඉස්සරහ පැත්තට තියාගෙන නැවතත් ඒ සූත්‍රය පාවිච්චි කරනවා. F2 U L F2 U L R prime F2 R L prime U F2. ඉතින් බලන්න පුළුවන්. මේ පේන Rubik's Cube එක සම්පූර්ණයෙන්ම හැදෙනවා. ඉතින් මේක හරි සරලයි. මොකද 3x3 Rubik's Cube එක විදිහටම තමයි ඉතුරු පියවරල් ටික උනේ. අර මුල් පියවරල් ටික විතරයි පොඩි වෙනස්කමක් තිබෙන්නේ. දැන් ඔයගොල්ලෝ පේන ඇති ඒ Rubik's Cube එක හැදිලා තියෙනවා. එහෙනම් දැන් ඔයගොල්ලෝ 3x3 Rubik's Cube එක හදන්න දන්නවා. 5x5 Rubik's Cube එකත් හදන්න දන්නවා. ඉතින් මේකෙන් පස්සේ මම කියලා දෙන්නම් කොහොමද 4x4 Rubik's Cube එකක් හරියටම හදාගන්නේ කියලා. මොකද මේක 3x3 Rubik's Cube එකවත් 5x5 Rubik's Cube එකවත් වගේ නෙමෙයි, මේක ටිකක් වෙනස්. ඒ මං හදද්දී වීඩියෝ සීරීස් එකක් කරද්දී කියලා දෙන්නම්. ඉතින් දැන් ඔයගොල්ලෝ 3x3 Rubik's Cube එකයි 5x5 Rubik's Cube එක හදන්න දන්නවා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ සීරීස් එකකින් හම්බෙනකම් ඉහිල්ලෙන්නම්. මොකටම සුබ දවසක්.